ආයිබෝවන් තෙරුවන් සරණයි. අමාබෑණී ශාන්තිනායක තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නෛර්යානික ශ්‍රී සද්ධර්මයේ ලෝකයක්ම දැන් වැඩඳගනිද්දී දම්සක් දහමුදාන පෝදා විකාශය තුළින් අපි ධර්මදේශනාවන් ඇතුළු විවිධ වැඩසටහන් ඔබ හමුවට සමීප කරන්නේ ඔබගේ මෙලොව පරලොව යන මේ දෙලොව ජීවිතයේ සුභ සිද්ධිය සාධනය සඳහාම බව ඔබ අප දන්නා වූ කාරණාවක්. එහෙමනම් දම්සක් දහමුදාන පෝදා විකාශය තුළින් අපි අපේ වෙදගෙදර සුවිශේෂී වැඩසටහන ගෙනෙන්නේ දේශීයත්වයේ අගයමින් අපේ දේශීය වෛද්‍ය විද්‍යාවේ තිබෙන අනුහස ප්‍රබලත්වය තවදුරටත් සමාජගත කිරීමේ බලාපොරොත්තුන් යුතුව දම්සක් දහමුදාන පෝදා විකාශය අපේ අන්තර්ජාලය ඔස්සේ බොහෝ වැඩසටහන් ආරම්භලා අපේ ජනතාව අපට අපේ ඔවුන්ගේ කෘතවේදීත්වය පළ කරන්නේ අපේ මෙවන් වූ වැඩසටහන් තවදුරටත් සමාජගත කිරීම සඳහා ඔවුන්ගේ ප්‍රශංසාව නිරන්තරයෙන්ම අපට ලබා දී තිබෙනවා. එහෙමනම් දම්සක් දහමුදාන පෝදා විකාශය තුලින් අද දවසේ අපේ වෙදගෙදර තුලින් අපි සුපුරුදු පරිදි සාකච්ඡා කරන්නේ මඩපා ජීවක දිනවසේ වෛද්‍ය ගීතා ජානකී හේරත් මැතිණිය සමගින් සහ නාවල රාවණරණ වෙදනිවසේ නිර්මාතෘ වෛද්‍ය අශෝක හෙට්ටිගේ මැතිතුමන් සමගින් තමයි අපි කතා බහ කරන්නේ. අද දවසේදී අපි එතුමන් පිළිබඳව කතා කරනවා නම් සුවකරන කොන්දේ ආබාධ, අතේ ආබාධ, ඒ වගේ පීනස් සමාරුව, බෙල්ලේ ආබාධ ඇතුළු රෝග රසක් සඳහා ප්‍රතිකාර කර ඔවුන් රෝගීන් සුවපත් භාවයට පත් කරන දක්ෂ වෛද්‍යවරයෙක්. එතුමන් අපි විමසීමක් කර ලෝකයේ තිබෙන වෛද්‍ය ප්‍රතිකාර ක්‍රමයන් අතරින් අපේ ලංකාවටම නැත්නම් මේ ප්‍රදේශයේ අපේ මේ දූපතටම ආවේනික වූ දේශීය වෛද්‍ය ක්‍රමයක් තමයි අපේ මේ සිංහල වෙදකම නැත්නම් අපේ දේශීය වෙදකම. ඒ අතරින් අනිකුත් වෛද්‍ය ක්‍රම සහ මේ සිංහල වෙදකම අතර තිබෙන වෙනස සහ මෙහි තිබෙන ප්‍රබලත්වය කොහොමද මනින්නේ කියලා අපි එතුමන්ගෙන් විමසීමක් කරා. ඒ දෙක වෛද්‍ය ක්‍රම දෙවිදියන් අතරේ තිබෙන විශේෂත්වය එතුමන් විග්‍රහ කරේ මේ ආකාරයට. කිසියම් වෛද්‍ය ක්‍රමයක් සාර්ථක වෛද්‍ය ක්‍රමයක් කියලා හඳුන්වන්නේ එහි පවතිනා වූ ගුණාත්මක ස්වභාවය අනුව. ඒ කියන්නේ රෝග සුවවීමේ ප්‍රතිශතය ඉහළ අගයක තියෙන්න ඕන. ඒ වගේම එම ප්‍රතිකාරවල අවදානම අඩු වෙන්න ඕන. ඒ වගේම අතුරු ආබාධ අඩු වෙන්න ඕන. එතකොට ඒ වගේම වැඩිම රෝග සංඛ්‍යාවකට සාර්ථක ප්‍රතිකාර පවතින්න ඕන. මෙන්න මෙහෙම ගුණාංග පවතින වෛද්‍ය ක්‍රමයක් අපි සාර්ථක වෛද්‍ය ක්‍රමයක් කියලා හඳුන්වනවා. එතකොට මෙම ප්‍රතිකාරවලදී ප්‍රතිකාර ක්‍රමය ඒ පවතින සංකීර්ණ භාවය හෝ එම ප්‍රතිකාරයේහි පවතින අවදානම හෝ ඒ වගේම මිලාදික උපකරණ භාවිතය හෝ මෙන්න මේ වගේ දේවල් එම ප්‍රතිකාරයේ සාර්ථකත්වයට බලපාන්නේ නැහැ. මේ අනුව සලකා බලනකොට අපේ සිංහල වෛද්‍ය ක්‍රමය අනිකුත් වෛද්‍ය ක්‍රම හා සසඳනකොට අතුරු ආබාධ රහිත ඒ වගේම අවදානම් රහිත විශාල රෝග සංඛ්‍යාවකට සාර්ථක ප්‍රතිකාර පවතින ගුණාත්මක බවින් ඉතාමත් ඉහළ මට්ටමක පවතින වෛද්‍ය ක්‍රමයක් විදියට හඳුන්වලා දෙන්න පුළුවන්. මගේ නම එරික් රාජකර්ණ. මම ලන්ඩන් වල ඉන්නේ. මම තමයි ලන්ඩන් වල චීෆ් ඉන්ස්ට්‍රක්ටර් යමගුචි ගොජුකයි කරාටි වල. මට පහුගිය දවස්වල කොන්දේ අමාරුවක් ආවා. ඊට පස්සේ මම ගියා මගේ දොස්තර ගාවට. ඊට පස්සේ එයා මාව දැම්මා MRI ස්කෑන් එකට. ඒ ස්කෑන් එකෙන් කිව්වා මගේ කොන්දේ ස්ලිප් ඩිස්ක් කියලා. ඒකට ඊට පස්සේ විශේෂඥ දොස්තරවරයෙක් ගාවට දැම්මා. ඒ දොස්තර කිව්වා බලලා ඉවරලා ඒ report එක බලලා කිව්වා මාව ඔපරේෂන් එකක් කරන්න ඕනේ කියලා. ඒකට මට කිව්වා අස්සම් කරන්න කියලා. 90ක් තමයි 110ක් තමයි හොඳ කරන්න පුළුවන් chance එක තියෙන්නේ. 90ක් ඒ ඔපරේෂන් එකෙන් පැරලයිස් වෙන්න පුළුවන් කියලා කිව්වා. ඊට පස්සේ මම ඒකට අස්සම් කරේ නෑ. මට එක්කෙනෙක්ව ලංකාවට ගියොත් ඕක හොඳ කරගන්න පුළුවන් කියලා. ඒ කාලේ වෙනකොට මට ඇත්තටම අන්තිම කාලෙ වෙද්දි මට ඇවිද ගන්නත් බෑ. වාහනට නගින්නේ කකුල උස්සලා. Taman අතිම්ම උස්සලා තමයි තියාගෙන වාහනට නගින්නේ. අන්තිම කාලෙ වෙද්දි මගේ කරාටි කටයුතු කරගන්න බැරි අවස්ථාවක් ආවා. ඒ අතරතුර තමයි මම ලංකාවට ආවේ.
ඊට පස්සේ මේ අපේ ડોક્ટર අශෝක අහම්බෙන් වගේ තමයි මට හම්බුනේ. මම ඒ ડોක්ටර් හම්බෙන්න ගියාම වුණත් කිසිම විශ්වාසයක් තිබ්බේ නැහැ. මොකද අරගොල්ලෝ එංගලන්තයේ දොස්තරවරු කිව්වේ ඕක හදන්න බෑ, එකම ක්‍රමය තමයි ඔපරේෂන් කරන්න ඕනේ කියලා. ඉතින් එංගලන්තය කියන්නේ දියුණු රටක්. මම ඉතින් අහලා තියෙනවා ලංකාවේ වෙදකම ගැන. නමුත් කිසි විශ්වාසයක් තිබුණේ නැහැ. මේ ડોක්ටර් අශෝක කිව්වා මාසයක් ඇතුළත මම මාසෙක නිවාඩුවකට ආවේ. මාසයක් ඇතුළත හදන්නම් කියලා. ඒ වෙනකොට මම පොඩ්ඩක්වත් විශ්වාස කරේ නෑ. නමුත් ඒකේ ප්‍රතිඵල අවසාන වෙද්දී 100%යි. දැන් මං සාමාන්‍යයෙන් පරණ විදියටම කිසිම අමාරුවක් නෑ. මේ මුල් අවදියේ වගේම හොඳට ඉන්නවා. මේ මට ඒක ඇත්තටම මේ අදාහ ගන්න බෑ කොහොමද මෙහෙම වුනේ කියලා. අද මං එදා ඒගොල්ලෝ කියලා ඔපරේෂන් කරන සමහරක් වෙලාවට මම රෝද පුටුවේ ඉන්න පුළුවන්. නමුත් මේක මේ හරි විශ්ම කර්ම දෙයක්. මේ ළඟදිත් මම ડોක්ටර් කෙනෙක් එක්ක එහෙ කියද්දී එයා කිව්වෙත් මේක පිළිගන්න බෑ කියලා. නමුත් පිළිගන්න බැරි වුණාට මම දන්නවා මම විඳ වේදනාව ඊළඟට දැන් ඉන්න තත්ත්වයේ ඒ වෙනස මට තමයි හොඳට තේරෙන්නේ. මටත් මේක අදාහ ගන්න බැරි දෙයක්. නමුත් මේක ඇත්ත. බටහිර වෛද්‍ය විද්‍යාවේ තියගේ දේශීය වෛද්‍ය විද්‍යාවේ තිබෙන ප්‍රබලත්වය සහ අනුහස පිළිබඳව එතුමන් මනා විවරණයක් ලබා දුන්නා. මීළඟට අපි එතුමන්ගෙන් විමසීමක් කරා කොඳුවට පෙළ ආශ්‍රිත විෂ්ණාය තෙරපියම නිසා ඇතිවෙන රෝගී තත්ත්වයන්ට අනිකුත් ප්‍රතිකාර ක්‍රමයන් සහ නැත්නම් මේ සිංහල වෛද්‍ය ප්‍රතිකාර ක්‍රමයන් සිදු කරන්නේ කොහොමද? ඒ දෙක අතර තිබෙන වෙනස කුමක්ද? මේ සිංහල වෙදකම තුලින් කොඳු ඇටපෙළ ආශ්‍රිතව ඇතිවන ස්නායු තෙරපියෙන් ඇතුළු මේ රෝග සඳහා ස්ථිර වශයෙන්ම ප්‍රතිකාරයක් කරන්න පුළුවන්ද? නැත්නම් ශල්‍ය කර්මයක් නොකර රෝගිය සුවපත් කරන්න පුළුවන්ද? අතුරු ආබාධයක් නැතුව රෝගිය සුවපත් කරන්න පුළුවන්ද? ඒ සඳහා එතුමන් ලබා දුන්නේ මෙවන් පිළිතුරක්. මෙම රෝගීන් සියලුම දෙනා විවිධ ප්‍රතිකාර ක්‍රමවලට යොමු වෙලා එම ප්‍රතිකාර ක්‍රම සියල්ල අසාර්ථක වෙච්ච රෝගීන්. මෙම රෝගීන්ගෙන් කෙනෙක් අතුරු ආබාධ බහුල ප්‍රබල වේදනානාශක භාවිතා කරපු අය. සමහර කෙනෙක් බටහිර වෛද්‍ය ක්‍රමය ඉතාමත් දියුණු එමෙන්ම තාක්ෂණය ඉතාමත් දියුණු රටවල් වලින් බෙහෙත් කරපු අය. අවසානයේදී මේ සියලුම දෙනා මෙම ප්‍රතිකාර සියල්ල අසාර්ථක වෙලා ශල්‍ය කර්ම වලට යොමු වූවන්. වෛද්‍යවරයෙකු කිසියම් රෝගියෙකු නිකරුණේ ශල්‍ය කර්ම වලට ලක් කිරීමක් සිදු කරන්නේ නැහැ. ඒ මන්දයත් මෙම කොඳු යට පෙළෙහි සිදු කරන ශල්‍ය කර්මවල ඇති භයානකත්වය නිසා කිසියම් විදියකින් මෙම කොඳු යට පෙළෙහි සිදු කරන ශල්‍ය කර්මයක් අසාර්ථක වී ස්නායු කැපීමකට ලක් වුවහොත් එම රෝගියාගේ ඉනෙන් පහළ සම්පූර්ණයෙන් අප්‍රාණික වෙන්න පුළුවන්. මල මුත්‍රා පිටවීම පවා නොදැනී යන්න පුළුවන්. එමෙන්ම මෙම ශල්‍ය කර්මය ගෙල ප්‍රදේශයේ සිදු කරලා ස්නායු කැපීමකට ලක් වුවහොත් ගෙලෙන් පහළ මුළු ශරීරයම පවා අප්‍රාණික වෙන්න පුළුවන්. ඉතින් වෛද්‍යවරයෙකු රෝගියෙකු ශල්‍ය කර්මයකට යොමු කරනු ලබන්නේ මෙම අවදානමට ලක් කරමින්. එසේ වෛද්‍යවරයෙකු මෙවැනි ශල්‍ය කර්මයකට රෝගියෙකු යොමු කරනු ලබන්නේ වෙන කිසිදු ප්‍රතිකර්මයක් නොමැති අවස්ථාවක. එසේත් නැත්නම් ශල්‍ය කර්මයේ අවදානමට වඩා රෝගී තත්ත්වයේ අවදානම වැඩි අවස්ථාවක. ඒ කියන්නේ මෙම ශල්‍ය කර්මය නොකළහොත් රෝගියාගේ දෙපා අක්‍රිය වේයයි හැඟී යන අවස්ථාවක. එතකොට මේ මුලින් කතා කර රෝගීන් මෙවැනි අවදානමකට ලක් වූවන් කාලයක් මෙම රෝගයෙන් විඳවීමට ලක් වූවන් නොයෙකුත් ප්‍රතිකාර ක්‍රමවලට යොමු වෙලා එම ප්‍රතිකාර ක්‍රමයන් අසාර්ථක වූවන් අවසානයේදී ශල්‍ය කර්මවලට යොමු කරනු ලැබුවන්. ඉතින් මෙවැනි අසාධ්‍ය රෝග සිංහල වෛද්‍ය ක්‍රමය මගින් කිසිදු
අතුරු ආබාධයකින් තොරව සම්පූර්ණ සුවපත් කිරීම මගින් පිළිබිඹු වෙන්නේ අපේ සිංහල වෛද්‍ය ක්‍රමයේ තියෙන චිකිත්සා ප්‍රබලත්වයයි. මම කොළඹ ආනන්ද විද්‍යාලයේ පළමු පෙළ රගර් ක්‍රීඩකෙක් වෙතින් ශ්‍රී ලංකාවේ ඇත්තටම කොන්දේ අමාරුවක් තිබ්බ ලොකුයි නමට ඇවිද ගන්න බැරුව ඇත්තටම මම ඇදගෙන වැටුණා. ඊට පස්සේ මම ලංකාවේ තිබ්බ පෞද්ගලික ප්‍රධාන පෙළේ පෞද්ගලික රෝහල් දෙකකට ගිහිල්ලා මගේ විශේෂඥ වෛද්‍යවරු දෙනෙක් හමු වෙලා ඒකට ප්‍රතිකාර කරා. නමුත් පළවෙනි රෝහලෙන් මට කිසිසෝයක් නැවතත් තවත් රෝහලකට ගොස් විශේෂඥ වෛද්‍යවරයෙක් හරහා මා ප්‍රතිකාර කරමින් සිටියා. දවස් 4-5ක් වගේ නැවතිලා ඉද්දි මට අධික වේදනානාශක දීමෙන් ඇත්තට මට තවත් කැක්කුම සහ අමාරුව නොදැනුණත් මට ඉතාමත් මගේ ශරීරයක අනිත් පැත්තෙන් ඉතාමත් අපහසුතාවයට මුහුණ දෙන්න සිදු වුණා. ඒ වගේම ඔවුන් කිව්වේ මගේ ස්නායු තෙරපීම නිසා මට ඇවිද ගන්න බැරි වෙනවා. ඒ නිසා වහාම කියන්නේ ඉතා ඉක්මනින්ම ශල්‍ය කර්මයක් කළ යුතු වෙනවා කියලා. ඒ ශල්‍ය කර්මයත් 150ක් වගේ තමයි ඔවුන් වග කියන්නේ. නමුත් ඔවුන් කියන්නේ නැවත හරියට මම ඉස්සේ අපි හොයලා බැලුවා දැනට ලංකාවේ කොච්චර දෙනෙක් මේ ශල්‍ය කර්මයක් කළා කොච්චර හරි ගිහින් කියලා. නමුත් අපි බැලුවම ගොඩාක් ප්‍රතිශතයක හරි ගිහින් තියෙන පොඩි ගාණක්. ඒ වගේ මේ කට්ටිය කිසිම වගකීමක් කියන්නේ නැහැ. මට දවස් 5ක් වගේ කාලයක් දුන්නේ ශල්‍ය කර්ම කරන්න. ඊට පස්සේ ඒ ශල්‍ය කර්ම කරනකන් ඒ අතරතුරදී මට අධික වේදනානාශක ඉන්ජෙක්ෂන් එකක් දෙන්න කිව්වා. ඒක හේතුවක් වන්නේ මට වේදනාව දැනෙන එක නවත්තන්න. නමුත් ඒ වේදනානාශකයේ දීවෙනුත් ඕන් වගේ කියන්නේ මොකද ඒක අධික ලෙස සීනි මට්ටම වැඩි වෙනවා ඒ වේදනානාශක මගින්. එතකොට යම් විටකදී හෝ 50ක් වගේ කියනවා යම් විටකදී මගේ දෙපා වුණත් පණ නැතිවීමේ ලොකු ප්‍රශ්නයක් තිබ්බා. මොකද ඒ කට්ටිය ඒකත් අපි කියන්නේ කට්ටිය කරන්න කලින් ඒක මට කිව්වා. නමුත් ඊට පස්සේ මගේ අතට අම්මයි අප්පච්චිට ගොඩක් බය වුණා. ඊට පස්සේ කොහොම හරි අම්මා ඒ විශේෂඥ වෛද්‍යවරයාගෙන් පොඩි කාලයක් ඉල්ලගෙන මම ડોක්ටර් අනිවාර්යෙන් එක්කන් එන්නම් කියලා අරන් ගිහින් මාව ගෙදර ගෙනාවා. ඊට පස්සේ මට හිතවත් මාර්ගිකින් මට ડોක්ටර් වෛද්‍ය අශෝක රාමසුන්දර මහත්මයාව හම්බුණා. ඒ කියන්නේ හිතවත් මාර්ගි. නමුත් ඊට පස්සේ එතුමා ළඟට ඇවිල්ලා අම්මව කොච්චර කාලෙකින් මාව සනීප කරා මාස 3ක් වගේ කාලයක් ඉල්ලුවා. ඊට පස්සේ ඇත්තට මම MRI ස්කෑන් ඔක්කොම කරලා තිබ්බේ. එතුමට MRI ස්කෑන් එකවත් අවශ්‍ය වුණේ නැහැ. මගේ කොඳු නාරටිය දිගේ ගොස් මගේ ඇත්තටම ඩිස්ලොකේට් කියලා තිබ්බ ඔක්කොම ඩිස්ක් කිව්වම කියන්නේ MRI එකේ තිබ්බ අවුවෙච්ච නැති ඒවා ඉඳන් එතුමා මට කිව්වා මේ මාස 3ක් වගේ කාලයක් කියලා මම හැමදාම ඒක බෙහෙත් කරන්න ආවා. හැමදාම දිනපතා බෙහෙත් කරන්න ආවා. ඊට පස්සේ කොමාරින් මාස 3කට අඩු කාලෙකින් මට නැවතත් හිටපු තත්ත්වෙටම ඇත්තටම මට නැවතත් ක්‍රීඩා කිරීමේ හැකියාවක් තිබුණා. නමුත් මම ගියේ නෑ. නමුත් මට නැවත ක්‍රීඩා කිරීමේ හැකියාව තත්ත්වයට එතුමා මාව නැවතත් මාව ප්‍රතිකාර කරලා ලබා ගත්තා. එතුමාට ඇත්තටම බෙහෙවින් ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ කර උපකාරයට. ඒ නිසා මම හිතා දිගට දිගටම එතුමාට මේ සේවය කිරීමට හැකි වේවි කියලා. දරුණු ලෙස ආබාධයකටපත් වෙන රෝගියෙකුට වෙදකමක් තුලින් ලැබෙන්නේ මහත් වූ අස්වැසිල්ලක්. නමුත් සමහරක් වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම තුලින් රෝගියාට විවිධ වූ ආබාධයන්ට ලක් වෙන අවස්ථා නැත්නම් කරදර බයන්ට ලක් වෙන අවස්ථා අප කොතකුත් දැක තිබෙනවා. එනිසා වෛද්‍ය අශෝක හෙට්ටිගේ මැතිතුමන්ගේ අපි විමසීමක් කරා අතුරු ආබාධයකින් තොරව වෙනත් කිසිම කරදරයකින් තොරව මේ සිංහල වෙදකම තුළ රෝගියාට ප්‍රතිකාර ලබාගෙන නිට්ටාවට සුවයක් ලබන්න පුළුවන්ද කියලා. එතුමන් අපට ඒ ගැන මේ ආකාරයටයි පැහැදිලි කිරීමක් සිදු කරේ. සිංහල වෛද්‍ය ක්‍රමයේ තියෙන සුවිශේෂීභාවය තමයි අතුරු ආබාධ රහිත වීම හා අවදානම අවම වීම. එතකොට මේ අතුරු ආබාධ රහිත වීම ගැන විස්තර කරොත් එහෙම සිංහල ඖෂධ අභ්‍යන්තර ඖෂධ වශයෙන් භාවිතා කරන අවස්ථාවල ඒ කියන්නේ සිංහල ඖෂධ පානයට ගන්නා අවස්ථාවලදී ඒවායේ අතුරු ආබාධ රහිතයි. ඒ කියන්නේ මෙම ඖෂධ භාවිතා කිරීමෙන් කිසිදු අතුරු ආබාධයක් ඇති වෙන්නේ නැහැ. ප්‍රධාන රෝගයට අමතරව ශරීරයේ පවතින සෙසු රෝගද ඇතැම් විට මෙම ඖෂධ නිසා ඉබේ සුව වීමකට ලක් වෙනවා. එහෙත් බටහිරට නෑකම් කියන හිස සුදු හම කළු ඇතැම් කළු සුද්දන් විසින් සමාජය තුළ පතුරවපු මතයක් තියෙනවා. සිංහල බෙහෙත් බිව්වහම දිය වැඩියාව හැදෙනවා.
අක්මාව දිය වෙනවා, වකුගඩු නරක් වෙනවා. මේ ආදී වශයෙන් වූ මිත්‍යා මතයන් මේ සමාජය තුළ පතුරවා හැරලා තියෙනවා. එය යම්කිසි හෝ සත්‍යතාවයක් තිබුණා නම් සිංහල ඖෂධම භාවිතා කළ 70 දශකයට පෙර යුගයේහි මෙම වකුගඩු නරක් වූවන්, අක්මාව දිය වූවන් හා දියවැඩියා රෝගීන්ගෙන් ගහන වූ සමාජයක් ලංකාව තුල පවතින්න ඕන. එහෙත් එවැනි ඉතිහාසයක් මෑත එනම් 70 දශකයට පෙර ඉතිහාසයේ නැහැ. දියවැඩියා රෝගියෙකු වුවද හමු වුණා නම් එකල එවැනි රෝගියෙකු හමුවේ ඉතාමත් කලාතුරකින්. ඒ අනුව සිංහල වෛද්‍ය ක්‍රමයේහි අතුරු ආබාධ නොතිබුණු බවට ඒ සාක්ෂියක්. ඒ වගේම මෙම වෛද්‍ය ක්‍රමය ඉතාමත් අවදානම අඩු වෛද්‍ය ක්‍රමයක්. ඇත්තටම කියනවා නම් අවදානයක් නැති තරම්. කිසියම් ශල්‍ය කර්මයක් සිදු කරනවා නම් ඕනම ශල්‍ය කර්මයක අවදානමක් තියෙනවා. විශේෂයෙන් කොන්දෙහි හෝ ගෙල ප්‍රදේශයේ සිදු කරන ශල්‍ය කර්මයක ඇති අවදානම වැඩි. අප සිංහල වෛද්‍ය ක්‍රමය අනුව මෙහි ප්‍රතිකාර කිරීම බාහිරව සිදුවන නිසා අභ්‍යන්තරව සිදුවී ඇති වෙනස් වීම තෛල අභ්‍යංග කිරීම මගින් එම ස්ථාන ලිහිල්භාවයට පත් කරලා ස්ථානගත කිරීම මගින් මෙම ප්‍රතිකාරය බාහිරව සිදු කරන නිසා අභ්‍යන්තර ස්නායු වලට හානි පැමිණීමක් සිදු වෙන්නේ නැහැ. එතකොට එම නිසා මෙම රෝගීන් සුවපත් කිරීමේදී මෙම රෝගීන් හට මෙම රෝගය උත්සන්න වීමක් හෝ එසේ නැත්නම් ස්නායු වලට හානි පැමිණීමෙන් එම රෝගීන්ගේ පහළ ගාත්‍ර අප්‍රාණික වීමක් ආදී කිසිදු අතුරු ආබාධයක් අවදානම් තත්ත්වයක් ඇතිවන්නේ නැහැ. මගේ නම කුමාරි ධර්මපාල. මම තරුණ වේ මම හෙදියක් වශයෙන් පිටරට වැඩ කරා. ඒ කාලය තුලදී මගේ කොන්දේ අමාරුවක් හැදුනා. ඉතින් ඒක දිගටම විවාහයෙන් පස්සේ දරුවන් හම්බුනාන් පස්සෙත් ඒක දිගටම ගොඩක් කල් පැවතුණා. බටහිර වෙදකම්, උයි සිංහල වෙදකම් දිගටම කරගෙන ගියත් ඒ වගේ తాවකාලික සහනයක් තමයි ලැබුණේ. මම ගොඩක් පිටරට ජීවත් වෙලා ඉන්නකොට මම එම දොස්තරවරු ළඟට ගියාම ඒගොල්ලන්ගේ ඇත්තටම උත්තරයක් වගේ තිබුණේ මේක
සම්පූර්ණයෙන්ම සුව කරන්න ඕනේ නම් ශල්‍ය කර්මයකට මුහුණ පාන්න සිද්ධ වෙයි කියන ප්‍රශ්නේ තමයි මතුවුනේ. නමුත් මම ඒ දෙයට වැඩි කැමැත්තක් දැක්ුණේ නැහැ. ඉතින් ඊට පස්සේ මම ලංකාවට පදිංචිලා ආවමත් සිංහල වෙදකම් වලටයි බටහිර වෙදකම් වලින් තමයි తాවකාලික සහනය ලැබලා ඉන්නකොට මගේ හිතවත් කෙනෙක් මේ ડોક્ટર අශෝක් හෙට්ටිගේ ගැන මට කිව්වා. ඉතින් මම එතනට ඒත් පැමිණියා ඒත් තවත් දොස්තර කෙනෙක් කියලා හිතලා මම ආවා. නමුත් මම කුතුහලකින් වගේ ආවේ. නමුත් මම ඒ දොස්තරව හම් වෙලා සුමානයක් දෙකක් විතර ඒ දොස්තර මට ප්‍රතිකාර කරනකොට මට ඊටාම ලොකු සහනයක් දැනුණා. මගේ කොන්දේ තිබිච්ච අමාරුව, පිට අත්වල තදවීම, එතකොට ඇත්තම නහර තදවීමෙන් ඔළුව පිටපස්සෙන් තදවීම, ඒ සියල්ලම ටිකෙන් ටික මගේ ශරීරයෙන් ඇක්චුලි බැහැර වුණා. මට ඊටාම ගොඩක් ගුණයක් මට දැනුණා මේ ප්‍රතිකාර වලින්. ඉතින් මම දිගටම මාසයක් විතර මම මේ දොස්තර ළඟට පැමිණියා. පැමිණලා අන්තිමට ඊට පස්සේ සුමානේ දෙපාරක් තුන් පාරක් වගේ තමයි ආවේ. ඉතින් මට සමහර වෙලාවට මට දැනෙනවා මගේ ශරීරයේ ඉස්සර තිබිච්ච ඒ වේදනාවල් මේවා ගැන හිතනකොට මගේ ශරීරය නෙමෙයි වගේ මට දැනෙනවා. දැන් මං ඉස්සර මට කාර් එකක් එලවන්න බෑ. මට ගෙදර වැඩක් කරන්න බෑ. අංගල් දෙකක අඩි සපත්තුවක් දාන්න බෑ. ඒ වගේ හරියට ගොඩක් දේවල් වලින් මට යමක් කරගන්න බැරුව තිබුණේ. නමුත් දැන් මම කාර් එකක් එලවනවා. මම ගෙදර වැඩ එහෙම කරනවා. මට ගොඩාක් දුරට මේ වගේ මට කරදරයක් නැතුව මම සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න මට අවස්ථාව ලැබිලා තියෙනවා මේ ප්‍රතිකාර වලින්. මම හිතන්නේ මේ ඇත්තටම මේ ડોક્ટર අශෝක හෙට්ටිගේ කියන්නේ ඊටාම දක්ෂ වෛද්‍යවරයෙක්. ඉතින් මම හිතන්නේ මොකද මම ඇත්තටම මේ දොස්තර කලින් දැක්කම මට ටිකක් කුතුහලයක් ඇති වුණා. මොකද එයා ඊටාම තරුණ දොස්තර කෙනෙක්. මේවැනි ප්‍රතිකාර කරලා මේවැනි ගොඩක් දෙනෙක් සුව කරන්නේ කොහොමද කියන ප්‍රශ්නෙත් මට ඇති වුණා. නමුත් ඇවිල්ලාම ඇත්තට ප්‍රතිකාර ගන්නකොට තමයි තේරෙන්නේ ඔහු කොච්චර දක්ෂ වෛද්‍යවරයෙක්ද කියලා. ඉතින් මම ඔහුට ඇත්තටම ස්තුතිවන්ත කරනවා විතරක් නෙමෙයි මම ඔහුට ඇත්තටම මෙවැනි දෙයක් මේ ප්‍රතිකාර දිගටම කරගෙන යන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ස්තුතිවන්ත කරන ගමීම ඔහුට ඇත්තටම මම ගොඩාක් පින් පතනවා. එතකොට පැහැදිලි කර කාරණාව ඔබට මනාව වැටහෙන්නේ නැති අවබෝධ වෙන්නේ නැති. මීළඟට අපේ වෛද්‍ය අශෝක හෙට්ටිගේ මැතිතුමන්ගෙන් විමසීමක් කරා කෙනෙක් නැත්නම් යම්කිසි රෝගියෙක් සුවපත්භාවයට පත් වෙලා කියලා කොහොමද කියන්නේ? කොහොමද ඒක නිර්ණය කරන්නේ? නැත්නම් වෙනත් යම්කිසි පරීක්ෂණ කටයුත්තක් නැත්නම් ස්කෑන් පරීක්ෂණයක් ඇතුළු යම්කිසි පරීක්ෂණ කටයුත්තක් සිදු කිරීමට අවශ්‍යද? නැත්නම් සිංහල වෛද්‍ය ක්‍රමයේ තුල ඒක නිර්ණය කරන වෙනත් ක්‍රමවේදයක් තිබේද? එතුමන් අප ඇසූ පැනයට ලබා දුන්නේ මෙවන් පිළිතුරක්. වෛද්‍යවරයාගේ සුරත රෝගියාගේ කොඳුයට පෙළ දිගේ ගෙන යාමෙන් රෝගය යම්සේ නිර්ණය කළ ආකාරයෙන්ම වෛද්‍යවරයාට රෝගයේ සුවපත්භාවයට පත්වීමද එසේම නිර්ණය කරන්න පුළුවන්. එය රෝගියාට ප්‍රත්‍යක්ෂ කරවීමටත් එමෙන්ම නැවත සැකසූ කොඳු ඇටපෙළ ශක්තිමත් කිරීම පිණිසත් ප්‍රතිකාර යෙහි අවසාන භාගයේදී රෝගියාට යම්කිසි දුරක් ඇවිදීමට සැලැස්වීමෙන් හා ක්‍රමක්‍රමයෙන් එම දුර ප්‍රමාණය වැඩි කරවා අවසානයේ කිලෝමීටර් කීපයක් දිවීමට සලස්වනවා. මෙතෙන්දී රෝගියාගේ කොඳු ඇටපෙළ ශක්තිමත් වෙන අතර රෝගියා තුල තමාගේ රෝගය සුවපත් වූ බවට දැනගන්නට ලැබෙනවා. එතකොට මෙම කාලයේදී බර එසවීමට දීමෙන් රෝගියාට තමාගේ රෝගය සුවපත් වූ බවට ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒ වගේම තමාගේ කාර්යයන්හි සාමාන්‍ය අයුරින් නියැලීමට හැකි වෙනවා. වේදනාව පහවීමත් තමාගේ කාර්යයන්හි සාමාන්‍ය පරිදි නියැලීමත් මගින් රෝගියාගේ රෝගී තත්ත්වය සුවපත් වූ බවට රෝගියාටම ප්‍රත්‍යක්ෂ වෙනවා.